වෙල්කම් කියලා පිළිගන්නවා emoney with nee YouTube channel එකට. ඉතින් මම අද දවසේ වීඩියෝ දෙකක් දානවා. මම කලින් වීඩියෝ එකේදී කතා කරා කොහොමද Digistore 24 account එකට පේනිය කනෙක්ට් කරන්න කියලා. මේ වීඩියෝ එකේනොත් තවත් affiliate marketing පාඩමක් ගැන කතා කරන්න ඉන්නවා. හරිද? ඊට කලින් කියන්න ඕන ඔයා තාමත් emoney with nee channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. videos ටිකක් බලලා හොඳ නම් විතර subscribe කරන්න. හරි. අද පාඩමට යන කෙලින්ම මම ඊට කලින් short ගැන කතා කරලා තියෙනවා. මට දෙතුන් දෙනෙක් message එකක් දාලා තිබ්බ short වලට මේ views එන්නේ නැහැ නේ කියලා. මෙහෙමයි. අපි channel එකක් පටන් අරගෙන ඔයා අඩුම තරමේ දවස් 30ක්වත් එක දිගට videos upload කරන්න ඕන. හරිද? දැන් අපි ගත්තොත් දැන් YouTube short කරන එකම කට්ටිය අපි විතරක් නෙමෙයිනේ. හරිද? නේද? අපි ගත්තොත් නිකන් ගමුකෝ freelancing කරන එකම කට්ටිය අපි විතරක් නෙමෙයි. තව ලෝකේ ඕන තරම් අය කරනවා. හරිද? දැන් අපි ඔයා ගත්තොත් දැන් short channel එකක් කරනවා නම් ඇත්තටම ඔයාට ඔයාගේම videos හදන්න පුළුවන් නම් ඔයාගේම videos ඒ කියන්නේ ඔයාගේම තප්පර 60ක වගේ videos හදන්න පුළුවන් නම් example එකක් හැටියට ගෙදරක ඉන්න විතන්නක පූසෙක් හරි බල්ලෙක් හරි ඒගොල්ලෝ කරන වැඩ වීඩියෝ කරලා තප්පර 60 වගේ videos හදන්න පුළුවන් නම් ඔයාට ලොකු තැනකට යන්න පුළුවන් එතනින්. හරි ඔයාගේම own videos කොහෙන්වත් ගන්නවට වැඩිය. කොහෙන්වත් ගත්තා වුණා ඒක පොඩ්ඩක් වෙනස් විදියට හැදෙන්නත් ඕන. මම ඒක නේද පොඩ්ඩක් කතා කරන්න. අනිවාර්යයෙන්ම channel එක හදන්න නිකන් ඉඳලා හරියන්නේ නැහැ. ඒකට related වෙච්ච social media platform ටිකුත් build up කරන්න ඕන. ඒ කියන්නේ Facebook page එක හරි. ඒකට related වෙච්ච Instagram account එක, Pinterest account එකක් එහෙම කරන්න ඕන. නැත්තම් channel එක එම grow up වෙන්නේ නිකන්. හරිද? ඒක මතක තියාගන්න. අනිත් එක හොඳට SEO වෙන විදිහට tags දාන්න ඕන. හරිද? ඒක tags දාද්දි උතනදී vidIQ පාවිච්චි කරන්න පුළුවන්. හරිද? ඊට අමතරව tube buddy ඉතින් මාත් සෑහෙන ටික කාලයක් tube buddy පාවිච්චි කරා. හරිද? ඉතින් මටත් ඒකෙන් සෑහෙන ලොකු උදව්වක් වුණා. දැන් නම් පාවිච්චි කරන්නේ vidIQ. මොකද මේ ඒක ටික කාලයක් පාවිච්චි කරන් පස්සේ අර keywords දාන එක ගැන අවබෝධයක් එනවා. ඒකයි මම ඒක නැවතුනේ. මම අද පාඩමට යනවා මේ shorts ගැන කතා කරන්න. YouTube එකට ගිහිල්ලා #shorts කියලා ගහලා මම plus mark එක දැම්මහම ඔයාලට ඕන තරම් හරි short categories බලා ගන්න පුළුවන්. motivation, health and fitness, travel මේ හැම එකටම views තියෙනවා. අද මම කතා කරන්න යන්නේ Bitcoin ගැන. හරිද? Bitcoin කියන මාතෘකාව ඔයාලා ගත්තොත් මේවට ලොකු views වෙනවා. දැන් මේක දාලා පැය 19ක් විතර වෙනවා 1,13,000 ගානක් views තියෙනවා. හරිද? ඔයාලට බලා ගන්න පුළුවන්. හරිද? මට කතා කරන්න යන්නේ Digistore 24 එකේ එක offer එකක් ගැන. මේ crypto quantum leap කියන offer එක. මේක අපි ගත්තොත් මේක commission එක අපිට හම්බ වෙනවා $281. මේක card conversion rate එක ගත්තොත් 2.0යි sales rank එක 5යි. ඒක හොඳ මට්ටමේ product එකක් කියලා කියන්න පුළුවන්. හරිද? මම මේ videos හදන විදිය අද ගැන පොඩ්ඩක් කියන්න. ඔයා කෙලින්ම යන්න TikTok එකට ගිහිල්ලා ගහන්න Bitcoin කියලා. Bitcoin කියලා ගෙවුවම මෙහෙම ඕන තරම් ඔයාලට videos එනවා බලා ගන්න පුළුවන්. හරිද? Bitcoin related වෙච්ච videos එනවා. මේක මම මෙන්න එක වීඩියෝ එකක් සිලෙක්ට් කරගෙන මේ වීඩියෝ එක මම මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්නවා මේ snaptic.app කියන software මේ online tool එක පාවිච්චි කරලා. මේ link එක මෙතනින් copy කරගත්තා. මෙතනට paste කරලා
මම මේක ඩවුන්ලෝඩ් වෙන්න දානවා. මෙන්න මේ විදිහට මේක ඩවුන්ලෝඩ් වුණා. ඩවුන්ලෝඩ් වුණාන් පස්සේ ඔයා Canva එකට ගිහිල්ලා Canva එකේ ඔයා ගහන්න ඕන මොබයිල් වීඩියෝ කියලා. මොබයිල් වීඩියෝ කියලා ගැහුවෙන් පස්සේ මෙතන මේ විදිහට එනවා බලා ගන්න පුළුවන්. මෙතන ඔයා ටයිප් කරන්න ඕන backgrounds කියලා. backgrounds කියලා ගත්තයින් පස්සේ මෙන්න මේ විදිහට ඔයාට ඕන තරම් backgrounds වීඩියෝ තියෙනවා බලා ගන්න පුළුවන්. හරිද? මම මෙන්න මේක ගන්නවා. මේක අරගෙන මෙන්න මේ කොටස අයින් කරගන්නවා. අයින් කරගෙන මම ඩවුන්ලෝඩ් කරගත්තු වීඩියෝ එක Canva එකට අප්ලෝඩ් කරගන්නවා. මේ විදිහට අප්ලෝඩ් කරගෙන ඉවර වෙලා මම මෙන්න මේ විදිහට එක හදාගන්නවා. හරිද? ඔයාට බලා ගන්න පුළුවන්. මේ විදිහට අපේ වීඩියෝ එක ප්ලේ වෙනවා. ඊට අමතරව ඔයාට බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. හරිද? ඉතින් අපි ගත්තොත් දැන් මේකේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් යනවනේ. ඉතින් මියුසික් එක අපිට මෙන්න මේ විදිහට මියුට් කරගන්න පුළුවන්. මියුට් කරගෙන අපිට ඕන නම් අපි කොහෙන් හරි YouTube එකකින් හරි එහෙම නැත්නම් copyright free music දෙන site එකකින් download කරගත්තු music එක මේකට upload කරලා add කරන්න පුළුවන්. මම මෙතනම තියෙන ඒ කියන්නේ මේ Canva එකෙන්ම offer කරන background music එක මෙතනට දානවා. motivation කියලා select කරා. මේක මෙතනට add කරගන්නවා. add කරගෙන මේකම ප්ලේ කරනවා. හරි අපේ වීඩියෝ එක ලස්සනට ක්‍රියේට් වෙලා තියෙනවා. මම මේක ඩවුන්ලෝඩ් කරගන්නවා. තත්පර 23ක වීඩියෝ එකක් විදිහට මේක තියෙන්නේ. මේක ඩවුන්ලෝඩ් කරගෙන මේ විදිහට ඊට පස්සේ ඔයාට තියෙන්නේ මේ ඩවුන්ලෝඩ් කරගත්තු වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් කරන්න. ඒ කියන්නේ ඔයා Bitcoin related වෙච්ච channel එකක් කරනවා නම් ඔයාට මෙන්න මේ අද කිව්ව method එක ගොඩක් useful වෙයි කියලා මම හිතනවා. හරිද? ඉතින් මීට කලින් දවස්වලත් මම YouTube short ගැන කතා කරලා තියෙනවා. මේ වගේ වීඩියෝස් මම අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් ඒවත් බලන්න. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔය තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා මතකතු එහා පැත්තේ තියෙන bell icon එකක් click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකම් thank you. ගිහින් එන්න.